තවද මෙම සිසු සිසුවියන්ට කලාවතේ ඇතුළු රෝග ලක්ෂණ පෙන්නුම් කර තිබවයි සඳහන් වන්නේ. මෙන්න එම පුවත නවතා. කල්තර පාසල කවුරුදු 12 සහ 13 වයසේ සීමාවේ සිසු සිසුවියන්ට ලබා දුන් එන්නතකින් පසු හුස්ම ගැනීම අපහසුතාවයක් සිදුව තිබෙනවා. සිසු සිසුවියන් 11 දෙනෙකු මෙම අපහසුතාවය සිදු විය තිබවයි සඳහන් වන්නේ. පසුව ඕන්නාගොඩ ශිෂ්‍ය රෝහලට ඇතුළත් කර තිබෙනවා. තවද මෙම සිසු සිසුවියන්ට කලාවතේ ඇතුළු රෝග ලක්ෂණ පෙන්නුම් කර තිබවයි සඳහන් වන්නේ. මෙවැනි උණුසුම් පුවත් ලබසනින් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.